ප්‍රවීණ රංගන ශිල්පී සනත් ගුණතිලක මහතාගේ අතගත් සොඳුරු නිළි ජානකී විජේරත්න තම ෆේස්බුක් පිටුවේ මෙහෙම සඳහන් කර තිබුණා. විශ්වය මට මුණගස්වපු සොඳුරුතම හමුවීම ඔයා. මෙතෙක් මට අහිමි වූ මගහැරුණු සියලු දේ නිසාම මගේ පුතා හැරුණු කොට මට හිමිවුණු වටිනාම හිමිවීමත් ඔයා. අපේ හමුවීමත් අපේ හිමිවීමත් සංසාරික හුරු බව නිසාම සිදුවුණු අපූරු ගැළපීමක්. ඔයා වෙනුවෙන් මගේ හදවත පුරාම ආදරය පිරුණු බව පමණක් කියන්නම්. සුබ උපන්දිනයක් වේවා. මගේ හදවත ආදරයෙන් පිරිමැද මගේ හද සසල කරවපු ප්‍රේමණීයම ප්‍රේමයට ආදරෙයි මං හැමදාමත්.